What's up guys, welcome to the vlog. ඉතින් අද අපි යන්න හදන්නේ මෙත්නුල හම්බ වෙන්න. මෙත්නුල කියන්නේ කවුද? අවුරුදු 5කට කලින් පස්සේ දකින්න. කොල්ලා USA වල ඉඳන් අපිට පාටියක් දෙන්න ශැංග්‍රීලා එකට එන්න කිව්වා. අපේ ඉතින් දානපතියා ඉන්නවා, මහා දානපතියා සෙනිත වසන්තුල් කළු ඇඳලා ඉන්නේ අද. USA වල ටිකට් පහක් දැම්ම නම් ලේසි නේද? කොහොමද කොල්ලා ලස්සනද බලපන්. ෂර්ට් එක ඇඳලා ඉතින් මාත් කැපුණා බං. අම්මට. අපේ ඉතින් ඉන්නවා USA views. ඌට යාළුවෙක් බයිනවා ඒක. USA views ඉන්නවා. මාවේ තියෙන්නේ USA අම්මා. අද නම් සබ්ටයිටල්ස් දාන්න වෙනවා. සෙනිතගේ අවුට්ෆිට් එක බලන්න. අම්මට ඕල් බ්ලැක් බං. ඔව් බං කළුවරේ බස් නැති කිට් එක. කළුවරේ ගියොත් කවදාවත් කළු අඳිනවා දැකලා නෑ. අද වෙනම ටීම් එකෙන් එන්නේ. අද ආවේ. රේට් මයි අවුට්ෆිට් කියලා. ගයිස් ඉතින් අපි දැන් ශැංග්‍රීලා එකේ පාකින් එකේ ඉන්නේ. සාර් මොකද අත්තේ? හොඳයි නේ, අද අපි ආවා අපේ අවුරුදු 5කට විතර කලින් රට ගිය යාළුවෙක්ව බලන්න. නදියෝ එන්න එන්න ලස්සන වෙනවා. ඔයා මේ අර මුස්ලිම් එක්කෙනා ගේම් ඉල්ලුවද? කවුද මුස්ලිම් එක්කෙනා? අකිල් අකිල්. ආ අකිල්. අකිල් එක්ක ගේම් ඉල්ලුවද? අකිල්ගෙන් ඉල්ලලා වගේ. ගහමු අකිල්ට ගහමු. ඇයි එහෙම කිව්වේ? අකිල්ට ගහමු කියලා කිව්වේ කියන්නේ අකිල් ඔයාට අකිල් හැමදාම කරලා තියෙන වැරදි තුනක්. ආ, අකිල් පොල්ලට ගහන්නේ. අකිල් ඔබට ගහන්න ඉන්නේ. එව්වා හම්බෙන්නේ නෑ ඒකෙන්ද කවදාවත් ගහන්නෙත් නෑ. ඔව් දෙන්නම් පොළකාරයෝ. නෑ දැන් බර්ත්ඩේ නම් වෙනවා මගේ. ආ ඔබේ දෙන්න ඉන්නේ. දම්පේ විලේජ් එක බස්සන් ඉන්නේ. අන්න අන්න ගැම්මනේ. යා සකේ ඉඟා හේ. කවුද මේ? ඒ ගණින් ගණින් අඩෝ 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 ව්ලොග් එකක් කරනවා කොල්ලෝ. මේ උස බලන්න. ඒ දිමුතු සර් වගේ ලා බං. කොට එක. දිමුතු සර් වගේ ලා බං. ඉස්සර කොට හිටපු ගම. මචං මේක මෙහෙම අරන් යන්න බෑ, උඹලට මෙතනදිම දෙන්නම් මේ. හරි මේ පොඩි දෙයක්. අපි ඉතින් බෝතල් ටිකක් අද්ද දැන්. අඩෝ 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 අඩෝ. ඒ මොකද්ද ඒ කිව්වේ? මේ මෙහා කිව්වේ. මොනවාද බං පන්ති පන්ති නේ ලැජ්ජ නැද්ද? Thank you, thank you. හරි හරි බං. මට පොඩි දෙයක්. අඩෝ thank you බං. බොනවද? ආ? බොහොම පිං. Thank you. තාත්තා ව්ලොග් එක බැලුවා තව අවුල. ඔව් ඈ. Overseas guest Foreign appearance. guest appearance. ඔව් ඒ කවුද මෙතන ඔබ තමයි ආ නෑ නේ බං මුගේ අයියා. ආ මුගේ අයියා ඉටලිය. මුගේ අයියා ඉටලියේ දෙවෙනි ඕවර්සීස් ගෙස්ට් අලහංග බං කොණ්ඩේ කොල්ලයි. කොහොමද? කොහොමද? උඹ කොර බං. පන්ති 1 2 3 ගහන්න ඕන. පන්ති 1 2 3 පිස්සුද? 4 හතර කොහෙද? 41 41 48 39 39 මේ වර මේ වර ශයික මිස්ට පෙන්නන්න. පන්තියේ ශයික මිස් බලපන්. ශයික මිස් බලන්න. බලන්න. හරිද? හරි කට් කරපන්. මිස්ගේ අවුරුද්දක පඩි එකතු වෙලත් ගන්න බෑ මිස් කිව්වා අපි කවදාවත් එකට ඉන්නේ නෑ කියලා. බලන්න. එකට ඉන්නේ. එක ළඟ වාඩි වුණාට එන්න ඒ වෙලාවට එකට ඉන්නේ නෑ කිව්වා. එන්න බං ආයිම. ඔව් කීයද? නවත්තමුද? මිස්ට වඩා වටිනවා. සාන් උඹේ උස කීයද බං? 6 2. මට සිං. ඉතින් ඔය උඹත් උස කියලා උඹ උස කියලා. 5 9යි ඔය. අම්මනේ නෑ පහයි නවයට වඩා නෑ. සෙනිතගේ උස අහපන් කීයද කියලා. ඔව් දන්නවා සෙනිතගේ උස කීයද කියලා? 6යි 2යි. ලක්ෂ 10. මුගේ උස වටින්නේ ලක්ෂ වලින්. ලක්ෂ වලින් උස. සල්ලි වල උස අහපන්. සල්ලි කන්දරාය උස. සල්ලි කන්දරාය උස අහපන් ඉදලා තියෙන. අඩෝ අඩෝ මාව පෙන්නන්න එපා බං. උඹ තව පෙන්නන්න ඕනේ බං. ඔබ ඔය ඔබ තමයි හයිලයිට් එක. ඔබ ඔබ අද මේක. ඔබ ගෙස්ට් ඔබ තමයි ගෙස්ට් අපියරන්ස් එක. බැදලා දින්නේ ඉතින්. ආ? බැඳලා දින්නේ. මේ ළමයි ඉතින් කෑල්ලක් එහෙම ඉන්නද? කෑල්ලක් ඒ ටික දන්නවා සපත් දෙක. ලක්ෂ 50,000. 1,50,000යි. සයිකා මිස්ගේ පඩිය තුන් පාරක් කරා. වටින් කනවද බං? උඹ ගන්නද? නෑ පොඩ්ඩක් ගත්තා. සෙනිත. යා බ්‍රෝ. ඇයි බං ජින් බින් නැද්ද දැන්? පිස්සුද බං. තුල මොනවද බං කන්නේ? සලක් ගත්තා මුලින් බඩගින්නේ. නෑ ඉවරයි. පන්තියේ පළවෙනි හම්බෙච්ච එක ගැන ඇත්තටම සතුටු. පන්තියේ පළවෙනි මෙතන පන්තියේ දෙවෙනි පන්තියේ දෙවෙනි හම්බෙච්ච. ඒක ඔක්කොම නර්ඩ්ස්ලා තමයි ඉන්නේ බං ව්ලොග් එකේම. සිරා සිරා. සුපිරි කොල්ලෝ තමයි ඉන්නේ. ඇත්තටම සන්තෝෂයි නදියෝ. ඒ කියන්නේ මං පන්තියේ මුලයි අගයි සේරම ඉන්නවා. මැද තමයි ඇත්තටම හිතා ගන්න බෑ නේ. අපි අපේ යාළුකම හිතා ගන්න බෑනේ හරි වෙනස් නේ බං. ෂයිකා මිස්ටර් කියපන්. සිරා. ෂයිකා අඩෝ අඩෝ අඩෝ. ඔව් බැනපන්. වෙනම වෙනම. කිව්වනේ මේ යාළුකම හැමදාම. මේ යාළුකම හැමදාම තියෙන්නේ නෑ කියලා කිව්වනේ. ෂයිකා මිස්ටර් මං ආදරේ බං බයින්න බෑ. බයින්න බෑලු ආදරේ. කියව එන ආදරේ ප්‍රකාශ කරපන්. ආ? මොනවද? ෂයිකා මිස්ටර් ඇඬෙව්වේ උඹ නේ. නෑ නෑ උඹ තමයි උඹ තමයි. මං හරි ආදරේ. ජෝන් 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 ජෝන්. ජෝන් ජෝන් ජෝන්. පන්තිය දෙක. පන්තිය එක බොන දෙක බොන්න නැත්තේ. 42 41 43. මොනවද කොත්තු කෑවද? කෑවද උඹ? උඹටත් එක තව. කොත්තු රහයිද බං? කන්න වන්න වඩු.. අප්පට හුඩු. ඒ මොනවාද බං එළියේ තියෙන්නේ? ඒ බල්ලි තමයි එළියේ. ඔයි ඔයි ඔයි. ඔයි ඔයි බල්ලි බල්ලි බල්ලි. Ganesh Nima. අයියේ ශැංග්‍රිලා. හැලෝ හැලෝ ජනේෂ් අයියේ කොහොමද? කොහොමද ගියම කතා කරා? හැලෝ ජනේෂ් අයියේ. ඔයා හදවතේ ඉන්නේ ආ. ලයිසන් නෑ ඒ අවුලක් නෑ අවුලක් නෑ. අම්මට උඩු මේ බඩ. ඔයි මම ඒකයි මට හරි අමාරු ඉඳගෙන. මගේ බිස්නස් කාඩ්. අපි යන් 32කට යන්ද? 32 කමකට යන්ද? 32 ලෙවල් එකට යන්ද? 33 ගානට යන්න. කබ්බ දාන්න යන්නේ. කබ්බා. කබ්බ දාන්න යන්නේ ළමයි. බීපු නැති එක පලයන් යන්න කතා අද ඔය දවසේ කනවා කනවා ඉඳගෙන බලනවා අපේ බඩ. බඩ ඔව්. නේ මගේ බලපන් මගේ සික්ස් පැක් බලපන්. මොනවද බං කරන්නේ? චූ කරන්නද? නෑ මම අප්පා. ඒක නම් රිදුනා රුමෙත් ඇත්තටම අල්ලගෙන ඉන්න එක මූට දෙනවා මම. අල්ලගෙන ඉන්නවා. ඔය පලයන්කෝ. ඔය ටේක් හරි. සිරාවට මේ මම මතකද? උඹට හැමදාම පේපරේදී මල් ටිකක් ඇඳලා පාට කරලා රුමෙත් ලස්සනද? හැමදාම එස්. එහෙනම් ගයිස් අදට මේ ව්ලොග් එක මෙතනින් ඉවරයි. කට්ටිය මොනවද ඇඩ් කරන්න තියෙන්නේ? ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් ඊළඟ ව්ලොග් එකේ සෙට් වෙමු ජය වේවා. පවර් ස්ටියරින් තියෙනවා බං. උන් මෙහෙම පා කරලා නිකන් බලන් ඉඳන් ඔටෝ ගැන. කරගෙන.